හරි මම හරි. කොහොම මම යන්නේ හරියට. එක ගන්න නම්බර අනේ සර් ලියන්නේ නම්බර. අනික කට්ටිය අපේ කට්ටිය පයින් එනවා තව ඒ ඉතුරු කට්ටිය. 077. හරි අපි ලියාගන්න එන්න. ඔව්. ආන් එහෙම ගන්න එහෙම ගන්න. කකුල් දෙකට බර දෙන්න වැටෙයි. ආ රයිට් හරි. හරි අම්මා ඔහොමම යන්න. අම්මා ඔහොම තෙමෙ නෑ නෑ ඇතුළට යන්න ඔහොම. හරි ඔහොම එක්ක යන්න. මම හැරෙන්න මම. යන්න. හරි හරි වැටෙන්න නෑ වැටෙන්න නෑ කිසි දෙයකට බය වෙන්න එපා. දැනට ඔය හෝල් එකට දාන්න මාමා. මේ අයියේ අපි දාමු බෙදලා. ඔව් හරි හරි. හරි ඉඳ ගන්න. අත අත අතාරින්න. ඒ මාමා ඉන්නේ ඉන්නේ තව උඩ හරි ආයි කට්ටිය ගෙනල්ලා නෑ. නෑ දැන් ඇවිල්ලා ඉවරයි. ඔක්කොම ගෙනාවා. ඔව්. නෑ අර අපේ අප්පච්චි තාම ඇවිල්ලා නෑ නේ කොහොමද? PSA ළඟ. PSA නේ. කොහෙද ගෙවල් තියෙන්නේ? අර නඩි උඩ හරි නලින් මල්ලි කඩේට උඩ. කඩේ ගානේ යට සම්පත් නෑ ගෙවල් සම්පත් මහත්තයා ඉන්නේ අපේ. ඔව්. සම්පත් නෑ ගෙවල් වලට චුට්ටක් එහා. පල්ලෙහා. බලමු. වාඩි කරලා මෙන්න අර යටින් අත දැම්ම නෑ. එහාම කාන්ති ඇන්ටිලාගේ පහුවෙලා සෝමන ඇන්ටිලාගේ පහුවෙලා ඊළඟ අර දේවිකාලා ගේ තියෙන ඊට එහා අනිත් අනිත් එක. හරි ඔහොම ඉන්න අපි ගන්න. ජයා කරුවා දෙන්න දෙන්න. හරි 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 ඉස්සර. මේ මේ උස්සලා ගන්න, උස්සලා ගන්න. මම අත මගේ අතෙන් අල්ල ගන්නවා. මේ මගේ මේ අතෙන්. ආ අම්මා ඉඳ ගන්න. ආ.